ආයෝජකයන් ඉන්නවා විශාල ප්‍රමාණයෙන් ඇමරිකාවල, යුනයිටඩ් ස්ටේට්ස් වල. මේ ආයෝජකයන් ඩොලර් 25,000ක් වගේ දීලා අඩුම මේ හෙජ් ෆන්ඩ්ස් වලට එයාලගේ ඉන්වෙස්ට්මන්ට් මැනේජ් කරලා දෙන්න කියලා කියනවා. අන්න ඒ වගේ වෙලාවට හෙජ් ෆන්ඩ්ස් කරන්නේ ඒ ඉන්වෙස්ටර්ස්ලාගෙන් හයි නෙට් වර්ත්, ඉහළ වත්කම් සහිත පුද්ගලයන්ගෙන් ඇමරිකාවේ සිටින මුදල් අරගෙන ඒවා හෙජ් ෆන්ඩ්ස් වලට දාලා ඒවා ඉන්වෙස්ට් කරනවා. හැබැයි මේ හෙජ් ෆන්ඩ්ස් වල තියෙන විශේෂත්වය තමයි මෙයාලා ගොඩාක් දුරට මේවා ඩෙරිවේටිව් මාකට් එකේ ට්‍රේඩ් කරලා ලොකු රිටර්න් එකක් ගන්න බලනවා. අන්න ඒ වගේ වෙලාවට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ ලික්විඩේෂන් චාට් එකේ කොයින් ග්ලාස් වල වගේ තියෙන ලික්විඩේෂන් චාට් වල බලා ගන්න පුළුවන් මිලියන 200 300 ට්‍රේඩ්ස් ඕපන් කරලා තියෙනවා 100x 50x වගේ ලිවරේජස් දාලා. අන්න ඒ වගේ වෙලාවට මෙන්න මේ hedge funds වල තියෙන ෆන්ඩ්ස් මෙන්න මේ ඩෙරිවේටිව්ස් වල ඉන්වෙස්ට් කරනවා. මොකද මේ hedge funds කියන්නේ ලොකු රිටර්න් එකක් දෙන්න කියලා බලාපොරොත්තු වෙන ඉන්ස්ටිටියුෂන්ස්. ඉන්වෙස්ටර්ස්ලා hedge funds වලට එයාලගේ කරන්සි ඩිපොසිට් කරන්නේ ඒ වගේ ලොකු රිටර්න් එකක් බලාපොරොත්තු වෙ.